මේකෙදි කියලා දෙන්න හදන්නේ කොහොමද ස්ටාර් පැටර්න් එකක් print කරගන්නේ කියලා. ඉතින් මම මෙහෙම ප්‍රොජෙක්ට් එකක් ඕපන් කරගන්නම්. ඉතින් ඊට කලින් මාව ෆලෝ කරන්න Instagram එකේ අශේ නිශංක කියලා සර්ච් කරලා. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් සාමාන්‍ය තරු රටාවක් print කරගන්න නම් අපිට පුළුවන් වුණා print කියලා දාගන්න ඒක print කරගන්න. දැන් අපිට හිතන්න columns ඒ කියන්නේ horizontal විදියට අපිට ඕන තරු මේ විදියට හතරක්. දැන් අපිට මෙහෙම එකක් දාගෙන දැන් මේක run කරොත් මෙතන එකයිනේ තියෙන්නේ. ඊළඟට තව එකක් ඕන ඒ පේලියම. අපිට පුළුවන් මෙන්න මේ විදියට කරන්න එක. print තව තරුවක් දාගන්න. හැබැයි මෙහෙම run කරොත් අපිට මේ print statement එක බලා ගන්න පුළුවන් ඉන්නේ ඊළඟ line එකේ. ඒ කියන්නේ අලුත් line එකක් විදියට. ඉතින් ඒකට වට කරන්න තියෙන්නේ මෙතෙන්ට අලුත් ආගියුමන්ට් එකක් දාගන්න ඕන in කියන පැරාමීටර් එකේ. ඉතින් මේකෙදි ඔයාලට array එකක් පෙන්නුවොත් PyCharm software එකෙන් දැන් මං හිතන්නේ මේක පෙන්වන්න හේතුව මගේ Python පරණ version එකක් තමයි මේ PyCharm software එකෙන් ඇවිල්ලා තියෙන්නේ Mac OS එක නිසා. ඉතින් Windows වල නම් මේ array කියන එකක් නැහැ. හදිසියවත් මේ array එක આવොත් ඔයාලට කරන්න තියෙන්නේ මේකට උඩින් type කරන්න from මෙහෙම underscore දෙකක් type කරා ඊළඟට future ඊළඟට තව underscore දෙකක් type කරා ඊළඟට කරන්න තියෙන්නේ import print underscore function කියන එක type කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් in කියන argument එක use කරන්න. ඉතින් මම මෙතෙන්ට single quotation එකක් හරි double quotation එකක් හරි දාගෙන run කරලා බලන්න. ඔන්න දැන් අපිට පුළුවන් මේ තරු දෙක එකම line එකේ බලා ගන්න. ඉතින් දැන් අපි මෙතෙන්ට space එකක් ගැහුවොත් පළවෙනි එකට ඔන්න දැන් මෙතන ස්පේස් එකක් තියෙනවා කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතෙන්ට අලුත් ලයින් එකක් හදා ගන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන්නේ මේ in කියන එක අයින් කරලා එහෙම නැත්නම් in කියන එක තියෙද්දි මෙහෙම /n කියලා ටයිප් කරන්න. එතකොට ඔන්න දැන් අලුත් ලයින් එකකින් ආවා. මෙතන ස්පේස් එකක් තිබ්බොත් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට single quotations මේකට use කරන්න පුළුවන් Python වල. එතකොට දැන් මේ තරු දීලා තින්නේ double quotations වලනේ අපිට single quotations වලටත් මේක මාරු කරන්න පුළුවන් මේ විදිහට. හරි. දැන් අපිට මේ විදිහට එකම column එකේ තරු හතරක්ම දාගන්න පුළුවන්. ඉතින් මේ අන්තිම එකට කලින් එක දක්වා අපි මේ int කියන argument එක දාගන්න ඕන. int සමානයි මම එහෙම single quotation එකක් දාගෙන ඒකට space තියනවා. මම ඒකම copy කරගෙන යට එකටත් දාන්නම්. හරි. දැන් අපිට පුළුවන් මේ තරු හතර එකම පෙළිය බලා ගන්න. එක කොලම් එකක් විදියට. ඉතින් දැන් අපිට මෙහෙම හැමතිස්සෙම කරන්න බෑනේ. ඉතින් මේක ලොජිකල් විදියට කරන්න නම් අපිට පුළුවන් for loop use කරන්න. ඉතින් ඒක කරන්න තියෙන්නේ අපිට for loop එකක් හදා ගන්න ඕන range කියන function එක use කරලා. ඉතින් range කියන function එකේ අපිට පුළුවන් මේ විදිහට list එකක් generate කරගන්න. ඉතින් මම කලින් වීඩියෝ එකක් කරා range function එක කියන්නේ මොකක්ද කියලා අනිවාර්යයෙන්ම බලන්න ගිහලා මගේ playlist එකට. ඉතින් අපිට කරන්න තියෙන්නේ මෙහෙම මම හදා ගන්නවා for ඒකේ variable එක දෙන්නම් I කියලා ඊළඟට in ඔන්න දැන් range කියන function එක use කරන්න ඕන. දැන් අපි මෙතෙන්ට value එකක් දෙන්න ඕන. ඒ කියන්නේ list එකේ කොච්චර digit එකක් තියෙනවද කියලා. මම දැන් මෙතන 10 දුන්නොත් 0.9 දක්වා list එකක් මෙතෙන්ට generate වෙලා දෙනවා. ඊළඟට colon එක දාගෙන දැන් අපිට කලින් වගේ ඕන ඒ කියන්නේ columns 4ක ඊළඟට පල්ලෙහාට තියෙන තරු රටාවක්. දැන් මම මෙතනින් print කරගන්න එක column එකක්. අපිට ඒකට කරන්න තියෙන්නේ print ඊළඟට single quotation එකක් ඇතුලේ මම දාගන්නවා මේ විදිහට තරුව. ඊළඟට int එක දාගමු. ඒක සමානයි මේව නිකන් ස්පේස් එකක්. දැන් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අපි ඊළඟ row එක හදාගමු. ඒක හදාගන්න නම් අපිට තව for loop එකක් හදාගන්න මේ විදිහට මේක පල්ලෙහායින් පුළුවන් for I in range මේකේ මම අගේ විදිහට 4 දෙන්නම්. ඒකෙනෙත්
values 4ක් තියෙන list එකක් තමයි generate කරලා දෙන්නේ 0 ඉඳන් 3 දක්වා. ඊළඟට මෙතන colon එක දාගෙන print කරගන්න මේකම. අපි මෙතන අලුත් line එකක් විදිහට තමයි පටන් ගන්න ඕන. ඉතින් අපි මේකේ අන්තිම එක in කියන එකෙන් අයින් කරන්න ඕන. එහෙම නැත්නම් අපි මෙහෙම නිකන් print statement එකක් දාගන්න ඕන. එකෙන් අලුත් line එකක් හදලා දෙනවා. එහෙම නැත්නම් මෙතන if statement එකක් දාගෙන ඒකේ අන්තිම අගයේදී මේ in කියන එක අයින් කළා අන්තිම එක print කරන්න ඕන. ඉතින් ඊට වඩා ලේසි මෙහෙම print කියන එක use කරන එක. ඊළඟට ඔන්න දැන් ඊළඟ for loop එකට execute වෙලා ඒකේ ඊළඟ column එක මේ විදිහට හදලා දෙනවා. ඉතින් අපි ඊළඟ එකත් හදාගමු. ඉතින් දැන් මේකත් ඔයාලට තේරෙනවා ඇති අපි repeat කිරීමක් තමයි කරන්නේ. ඉතින් අපිට මේ කරන වැඩේ logically කරන්න පුළුවන්. අපිට දැන් මෙතන print කියන එක දාගන්න ඕන. ඒක කරන්නේ තව for loop එකක් use කරලා. අපි දැන් බලමු කොහොමද මේ විදිහට columns 4යි rows 4යි තියෙන විදිහට for loop දෙකක් use කරලා star pattern එකක් හදාගන්න කියලා. ඉතින් අපිට කරන්න තියෙන්නේ මම මේ for loop එකක් හදාගෙන I in range ඊළඟට ඒකට 4 කියලා දෙන්නම්. ඊළඟට මේක ඇතුලේ තව for loop එකක් හදාගන්න ඕන. මම ඒකට j කියලා දීලා ඒක in range 4 කියලා දෙන්නම්. ඊළඟට මේකටත් colon එක දාගෙන ඔන්න දැන් මේ for loop එක යට අපිට print කරගන්න පුළුවන්. මම explain කරන්නම් මේකේ මොකද්ද වෙන්නේ කියලා. එතන දාගමු තරුව. ඊළඟට int එක විදියට දාගමු space එකක්. ඊළඟට අපි මේ for loop එක ඉවර වෙන තැන. දැන් මේ for loop එක ඇතුළේ නෙමෙයි අලුත් row එකක් හදා ගන්න ඕනේ. අර අපි කලින් දැන් මේ එක for loop එකක් ඉවර වෙලා මෙහෙම නිකන් print statement එකක්. ඉතින් අපි මේ print statement එක දා ගන්න ඕන. මෙන්න මේ for loop එක ඉවර වෙන තැන. මේක ඉවර වෙන තැන නෙමෙයි. මේක ඉවර වෙන තැන. අපිට ඒක මේ විදිහට දා ගන්න පුළුවන්. print ඊළඟට මෙහෙම නිකන් parenthesis එකක් දාගන්න තියෙන්නේ. මෙතන මේක කෙලින් ඕන එන්න I එක කෙලින්. දැන් අපි බලමු මේකේ මොකද්ද වෙන්නේ කියලා. දැන් මේ පළවෙනි for loop එක. ඒකෙන් කරන්නේ rows 0 ඉඳන් 3 දක්වා. ඒ කියන්නේ මේ range එකෙන්නේ generate කරලා දෙනවා. දැන් මේ විදිහට. මෙතන row එකයි, මෙතන row එකයි, මෙතන row එකයි, මෙතන row එකයි. ඊළඟට ඒකේ I කියන එකේ බිඳුව වෙනි පොසිෂන් එක. එතෙන්දි මෙන්න මේකන වැඩ කරන්නේ. ඊළඟටත් I කියන එකේ පළවෙනි පොසිෂන් එක. ඒකෙදිත් මේක වැඩ කරන්නේ. I කියන එකේ දෙවෙනි එකේදිත් මේක වැඩ කරනවා. I කියන එකේ තුන්වෙනි එක. ඒකෙදිත් මේක වැඩ කරනවා. එතකොට මේ විදිහට rows 4ක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ දැන් මේක I එකේ බිඳුව වෙනි අවස්ථාවේදී මේ for loop එක වැඩ කරනවා. එතෙන්දි j. ඒ කියන්නේ මේක එකෙන් පළවෙනි එකේදී, ඒ කියන්නේ බිඳුව වෙනි පොසිෂන් එකේදී මෙහෙම print statement එකක් වැදෙනවා. හැබැයි int එක ස්පේස් එකක් තියලා. එතකොට new line එකක් නෙමෙයි එන්නේ. මෙන්න මෙතන ස්පේස් එකක් එනවා. ඊට පස්සේ මේ for loop එක ඉවර නෑනේ. මේ for loop එකේ j එක ඒ කියන්නේ ඊළඟ එක පළවෙනි එක. ඔන්න ඊළඟට මෙන්න මේ star එක එනවා. ඊට පස්සේ මේකෙන් මෙතන ස්පේස් එකක් ඇවිල්ලා තියෙනවා. ඒ විදිහට මේක දැන් අන්තිම එක. ඒ කියන්නේ මෙන්න මේ star එක ඇවිල්ලා තියෙනවා මේ විදිහට. එතෙන්දිත් මෙතන අපිට ස්පේස් එකක් බලා ගන්න පුළුවන්. එතකොට දැන් මේ රේන්ජ් එක ඉවරයි. ඒ කියන්නේ මේ තරු හතරම ඇවිල්ලානේ තියෙන්නේ. ඊළඟට ඔන්න ආපහු මේ for loop එකට යනවා. හැබැයි මේ මෙතන print කියලා දාගත්තනේ. ඒ කියන්නේ මේ for loop එකේ මැද තියෙන්නේ මේ for loop එක. දැන් මේ code එක run වුණාට පස්සේ ඊළඟ line එකට යන්නේ. ඒ කියන්නේ මේ print එක. ඊට පස්සේ මෙන්න මෙතෙන්දී අලුතෙන් line එකක් මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ආපහු මේ for loop එකෙන් I කියන එකෙන් මුලට ගිහිල්ලා මේ විදිහට ඊළඟ
රෝ එකත් print වෙනවා. ආපහු මෙතෙන්ට ගියා. එතකොට අලුත් line එකක් හැදෙනවා. ආපහු මෙතෙන්ට රෝ එකක් print වෙනවා. ඊළඟට ඊළඟ line එක හැදිලා අපිට පුළුවන් මේ අන්තිම රෝ එක බලා ගන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි rows 4යි columns 4ක තරු රටාවක් print කරලා තියෙන්නේ. ඉතින් දැන් මේකෙන් වෙන්නේ columns print කරන එක. මේකෙන් වෙන්නේ rows print කරලා දෙන එක. ඒ කියන්නේ මෙතනින් අලුත් row එකක් හැදෙනවා. හරි. දැන් අපි බලමු අර ත්‍රිකෝණ ආකාරයක කියන්නේ triangle එකක pattern එකක් හදාගන්නේ කොහොමද කියලා. අපිට ඒකට මේ for loop දෙකම පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මෙතන range එකෙන් පටන් ගන්න බිඳුවේ ඉඳන්. එතකොට දැන් අපිට මෙන්න මේ විදියට තරු රටාවක් ගන්න නම් අපිට පුළුවන් දැන් මේ බිඳුවෙන් පටන් ගන්න. දැන් මෙතන තියෙන එකත් පළවෙනි එක විදියට පටන් ගන්න. ඒකට අපිට කරන්න තියෙන්නේ මෙතෙන්ට range එක දෙන්නේ 4 කියලානේ. අපි දෙන්න ඕන I කියන variable එක. ඒ කියන්නේ මේ පළවෙනි for loop එකේ variable එක. එතකොට ඔයාලට පේනවා ඇති මෙතන මේ විදියට star pattern එකක් ආවා. හැබැයි පළවෙනි row එක මුකුත් නැති හිස් row එකක් විදියට තමයි තියෙන්නේ. ඉතින් අපිට ඒක හදාගන්න නම් දැන් අපිට ඕන rows 4ක තරු රටාවන්නේ. අපි මේ I කියන එකට එකක් එකතු කරන්න ඕන. මොකද මේ range එකේදී දැන් පළවෙනි value එක විදිහට තියෙන්නේ බිඳුව, ඊළඟට 1 2 3. දැන් මෙන්න මේ විදිහට තමයි මේ range එකේදී මේ list එක generate වෙලා තින්නේ. එතකොට බිඳුව කියන්නේ මෙතන මුකුත් වෙන විදියක් නැහැ. ඉතින් අපි එතෙන්ට එකක් එකතු කරනවා මෙතනින්. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට pattern එක බලා ගන්න පුළුවන්. දැන් මෙතෙන්දි වෙන දේ බැලුවොත් දැන් මේ I කියන එකේදී පළවෙනි element එක, ඒ කියන්නේ බිඳුව. ඒකෙදි මේ for loop එක වැඩ කරන්න යනවා. හැබැයි range එක දෙන්නේ බිඳුව කියලා. එතකොට මෙතන අර කලින් ඔයාලට පේනවා ඇති මුකුත් නැතුව ස්පේස් එකක් නැතුව ඒ row එක print වුණා. හැබැයි දැන් අපි මෙතෙන්දි I කියන එකට එකක් එකතු කරලා තමයි මේ range කියන function එක call කරලා තින්නේ. එතකොට පළවෙනි star එක print වෙනවා. හැබැයි දෙවෙනි එකේදී ඒ කියන්නේ මේකේ දෙවෙනි element එකේදී මම පෙන්නන්නම්. දැන් බිඳුව 1. දැන් මේකේ අගය 1 වුණාට මේ මෙතෙන්දී මේ පළවෙනි එකට තව එකක් එකතු වෙනවා. එතකොට මෙන්න මේකේ අගය 2 කියලා මෙතෙන්දී අරගෙන තමයි මේ print statement දෙකක් මේ විදිහට execute වෙන්නේ. ඊළඟ එකේදී ඒ කියන්නේ මේකෙදි තුන්වෙනි element එක. එතකොට ඒක වෙන්නේ 2. දැන් එතකොට මෙතෙන්දී 2 කියන එකට එකක් එකතු වෙලා මෙතන තරු 3ක් මේ විදිහට print statement 3ක් execute වෙලා තියෙනවා. ඉතින් අන්තිම එක මෙතන 3. එතකොට දැන් මේකෙදි අගේ 3 වුණාට මෙතෙන්දි 3ට එකක් එකතු වෙලා තමයි මේ range කියන එකෙන් call කරන්නේ. එතකොට මේ print statement 4ක් මේ විදිහට print වෙනවා. හැබැයි අලුත් line හැදෙන්නේ නැහැ. මේ in කියන එක ස්පේස් එකක් එක්ක දීලා නිසා මෙතෙන්දි මේ විදිහට තරු 4ක් ඇවිල්ලා තිනවා ස්පේස් 4කුත් එක්ක. අපි බලමු කොහොමද මේ පළවෙනි row එක තරු 4ක් විදිහට අන්තිම row එක එක තරුවක් විදිහට print කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ for loop එකේ ඒ කියන්නේ දෙවෙනි for loop එකේ අපි මෙහෙම range කියන එක 4 කියලා දාගෙන ඒකෙන් I කියන එක ඒ කියන්නේ මේ පළවෙනි for loop එක අඩු කරන්න ඕන. එතකොට දැන් මේකෙදි run කරලා බලුවොත් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි මේ range කියන එක දිහා බලුවොත් මේ පළවෙනි for loop එකේ ඒකෙදි generate කරලා දෙන්නේ මේ list එකනේ. ඒකේ පළවෙනි element එක තමයි බිඳුව. ඉතින් දැන් ඔයාලට පේනවාද මෙතන මේ for loop එකෙන් එක row එකක් print කරලා දීලා තිනවා තරු 4ක් විදිහට. ඉතින් දැන් මේ I කියන එකේ පළවෙනි element එකේ අගය බිඳුවනේ. එතකොට 4න් බිඳුවක් අඩු කරාම 4යි. ඉතින් ඒ විදිහට තමයි මෙතෙන්දී තරු 4ක් එකම row එකේ print වෙලා තියෙන්නේ. ඉතින් දැන් අපි මේක I කියන එක අඩු කරන එක අයින් කරොත් ඔයාලට පේනවා ඇති ඒත් මේ විදිහට බලා ගන්න පුළුවන්.
අපි මෙතෙන්දී i කියන එක 4න් අඩු කරොත් ඊළඟ ඒවා වෙනස් වෙනවා කියලා බලා ගන්න පුළුවන්. එතකොට දැන් i කියන එකේ ඊළඟ එලිමන්ට් එකේදී අගය 1යි. එතකොට 4න් එකක් අඩු කරාම 3යි. එතකොට තමයි මෙතෙන්දී තරු 3ක මේ රෝ එකක් ඇවිල්ලා තින්නේ. ඊළඟ එකේදී එලිමන්ට් එකේදී අගය 2යි. එතකොට 4න් දෙකක් අඩු කරාම තමයි මෙහෙම තරු දෙකක් ඇවිල්ලා තියෙන්නේ. එතකොට අන්තිම එකේදී 3. එතකොට 4න් 3ක් අඩු කරාම තමයි මෙතෙන්දී එකක් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඕක තමයි කියලා දෙන්න තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකෙන් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න මගේ YouTube channel එකට. follow කරන්න මාව Instagram එකේ.